24,500ක ඕඩර් එකක් පිළිමතලාවට. බලමු ඒකට මොනවද තියෙන්නේ කියලා. මේකේ තියෙනවා බීෆ් තියෙනවා. බීෆ් කිලෝ එකහමාරක ඩෙවල් එකක්. බීෆ්ම කිලෝ එකහමාරක්. ඒකේ ලූණු ඒ වල වෙයිට් එක නෙමෙයි, බීෆ් විතරක් කිලෝ එකහමාරක් බෝන්ලස් බීෆ්. එතකොට තියෙනවා චිලි චිකන් එකක්. මේකත් චිකන් බ්‍රෙස්ට් එකකින් බෝන්ලස් චිකන් එකෙන් හදපු එකක්. චිලි චිකන් කිලෝ එකක්. එතකොට තියෙනවා 18 pieces, pieces 18ක ඩෙවල් චිකන් එකක්. එතකොට තව තියෙනවා ෆිෂ් තියෙනවා, කෙලවල මාළු කිලෝ එකක ඩෙවල් එකක්. මේවල මස් වල බර විතරයි තියෙන්නේ, කිලෝ ගාන මං කියලා තියෙන්නේ. එතකොට අල තියෙනවා, අල කිලෝ එකක අල තෙම්පරාදුවක් ඉල්ලුවා එමිස්. බටු තියෙනවා, බටු මෝජුවක් තියෙනවා 18 දෙනෙක්ට. එතකොට බත් තියෙනවා, කහ බත් ඉල්ලුවා 18 දෙනෙක්ට. මේ සම්පූර්ණ පැකේජ් එක 24,500යි යන්නේ පිළිමතලාවට. එතකොට මේවල බීෆ් වල එහෙම බීෆ්, චිකන්, ෆිෂ් වල වෙයිට් එක කිව්වේ ඒ මස් වල වෙයිට් එක විතරයි. අපේ.